ඕගොල්ලන් අහලා තියෙනවද කතා කරන මල් ගහක් ගැන? මේ මල් ගහ ඔබට කතා කරනවා ඔබේ ජීවිතය පරිවර්තනය කර ගැනීම ගැන. හරි පුදුමයි මේ මල් ගහ ඔබට කතා කරනවා ඔබේ ජීවිතේ කනස්සරු නොවි ඉන්නේ කොහොමද කියලා. කනස්සලු භාවයට යනවනම් කනස්සරු නොවි බලාපොරොත්තුවක් ඇතුව ඉන්න තමයි මේ මල් ගහ ඔබට කතා කරන්නේ. ඉතින් අපි බලමු මේ මල් ගහ මොකද්ද කියන්නේ කියලා. ඔබ මේ රූපය දැක්කව මල් ගහ මේක ටික කාලයකට ඉස්සෙල්ලා අපි බැලුවොත් දැන් නම් මල් හොඳට පිපිලා තියෙනවා. දැන් නම් හරිම ලස්සනයි. නමුත් මාස 6කට ඉස්සෙල්ලා මේ මල් ගහ දිහා දැක්කොත් ඒ ග්‍රීෂ්ම කාලයේදී මේ මල් ගහ මලුත් නැහැ. කොළත් අඩුයි. වේලිච්ච ගතියක් තමයි තිබුණේ. නමුත් කාලය යත්ම දිනෙන් දින සති ගණන් පහු වෙනකොට දළු දාන්න පටන් ගත්තා. කොළ වලින් සම්පූර්ණ වුණා. දැන් අපිට තේරෙනවා කනාටු ගතිය නැහැ. දුර්වල ගතියක් මේක දැන් නැහැ. නමුත් යම් කිසි පෝෂණයක් මේකට ලැබිලා තියෙනවා. චූටි බලාපොරොත්තුවක් අපිට තියෙනවා. නමුත් මේම දින ගණන් යද්දී මේ මල් නේනකොට අපිට යම් වෙලාවක හිතෙනවා මේකේ මල් නැද්දෝ කියලා. මොකද්ද අපි මේකට කරන්න ඕනේ? එක්ක වෙන ගහක් හිටවනවද? ඒ නැත්තම් මේ ගහ ගලවලා අයින් කරනවද? කියලා අපිට නොඑක් සිතිවිලි එන්න පුළුවන්. ඒ වගේ කුණාටුවෙන් තිබුණු ගහ අපි කතා කරා ටික වෙලාවක් ටික කාලයක් සති කීපයක් යනකොට කනාටු ගතිය නැති වෙලා කොළ එන තත්වයකටපත් වුණා. තව ටික දවසක් යනකොට ඔබට තේරෙනවා මේ මල් ගහේ පොහොට්ටු ආවා. තව ටික දවසක් යනකොට ඔබට තේරුණා දැන් නම් මේ ගහ ඔය අපි දකින්නා වූ මල් පිරිච්ච ගතියක් තියෙන. දැන් ඔබට සතුටුයි මට සතුටුයි. ඉතින් අපි දැක්කා වූ දුර්වල කාලයේදී අපිට හිතුණා මේක ගලවලා ඉවත් කරන්න පවා. නමුත් අපි එහෙම නොකර ඉන්නකොට ඉවසාගෙන කාලයත් එක්ක ඉන්නකොට යම් දවසක අපි දැක්ක දළු දානවා. යම් දවසක අපි දැක්ක මල් එනවා. දැන් නම් හැබැයි අපිට ප්‍රීති. තව ටික දවසකින් අපි දකිනවා මේක පළදරන ගහකුත් වෙනවා කියලා. නමුත් ඔබ හිතන්න නිකන් මේ අවස්ථා කීපයන් පහු වෙනකොට මුල කාලේදී අපිට හිතුණා මේක සාර්ථක ගහක් නෙමෙයි අපේ ව්‍යායාමය අසාර්ථකයි කියලා. ඒ මට්ටම් වලදී අපිට එහෙම හිතුණා. නමුත් කොළ එන කාලය වෙනකොට මේ ගහ ඇතුලේ අපිට පේන්නේ නැති වුණාට කොළ එන්න ඕන කරන අවශ්‍යතාවයන් සම්පූර්ණ වෙමින් තිබුණා. ඒක තමයි නියමිත කාලයේදී කොළ ආවේ. ඒ වගේම තමයි කොළ ආපු ගහ මල් එන්න පොඩි කාලයක් ගියා. මල් එන කාලය වෙනතෙක් මේ ගහ ඇතුලේ මල් එන්න ඕන කරන කාරණා මේ ගහ ඇතුලේ හැදෙමින් තිබුණා. ඒක තමයි නියමිත දවසේ මල් ආවේ. එකපාර විනාඩියට දෙකට මල් ආව නෙමෙයි. මේ කොළත් මලුත් අතර යම් කාලයක් ගත වුණා. ඒ කාලය තුල මේ ගහ ඇතුලේ හැදුනා මල් එන්න ඕන කරන කාරණා. ගහ වර්ධනය වුණා මල් එන්න ඕන කරන කාරණා වලින්. ඒත් එක්කම දැන් මල් ආවා. දැන් මල් ආවට පස්සේ මලොත් ටික දවසක් ගිහිල්ලා වේලෙන්න යනවා. නමුත් අපිට හිතෙන්න පුළුවන් අපිට මොන දෙයක් හිතුණත් මල් ආවට පස්සේ ඒක පළදරන ගෙඩි එන ගහක් නම් ඒකේ ගෙඩි එනවා. ඉතින් මල් ඇවිල්ලා මල ආපු ගමන් ගෙඩියක් ආව නෙමෙයි. මල ඇවිල්ලා ටික දවසක් යනකම් ගෙඩි එනතෙක් මේක ඇතුලේ වර්ධනය වුණා. යම් යම් කාරණාවල් ගොඩ නැගුණා ගෙඩියක් ඇති වෙන පිණිස. එවනම් අපි කාරණා කීපයක් බැලුවා. නමුත් අපිට එක එක අවස්ථාවන් වල හිතෙනවා එක්ක මේක සරු නැහැ, එක්ක මේකේ කොළ නැහැ, එක්ක මේකේ මල් නැහැ, එක්ක මේකේ ගෙඩි නැහැ කියලා. නමුත් මේ හැම අවස්ථාවක් තුළ අපිට පේන්නේ නැති වුණාට මේකේ ඇතුලේ වර්ධනය වෙනවා, ඇතුලේ පෝෂණය වෙනවා. මේ දළු වෙන්න, මේ මල් එන්න, මේ අවශ්‍ය කාරණා අපි කතා කළා වගේ. එhmenan අපේ ජීවිතය දිහා බැලුවාම අපිට බොහෝ විට පේනවා මේකේ තාම මාස කීපයක් ගත වුණා, අවුරුදු ගණන් ගත වුණා, තාමත් අපිට සාර්ථක භාවයක් පේන්නේ නැහැ කියලා අපි කනස්සලු වෙනවා වෙන්න පුළුවන්. අපි දුක් වෙනවා වෙන්න පුළුවන්. අපි කරන වැඩ පිළිවෙල නවත්තනවා වෙන්න පුළුවන්. අපි ඒවා අධෛර්ය වෙනවා වෙන්න පුළුවන්. නමුත් ඔබට මම කියන්නේ මේ මල් ගහ දෙන පණිවිඩය තමයි අපිට
යම් අසාර්ථක තත්ත්වයක් වගේ අපිට පේුණාට අපි අවශ්‍ය කාරණා කරන විටදී අවශ්‍යතා එක්ක එකට පෝර දාන විට එක්ක එකට වතුර දාන විට එක්ක එක ඉරු එළියට නිරාවරණය කරලා තිනකොට එක්ක ගේ ඇතුළේ තියෙන ගානන් එකේ විදියට තිනකොට අවශ්‍යතාවයන් සම්පූර්ණ කරනකොට මෙයා අපිට පේන්නේ නැතුණට ඒ පළදරන ගහක් බවට පත් වෙන්න අවශ්‍ය කාරණා මේ ගහ ඇතුලේ නිතින්ම ක්‍රමයෙන්ම හැදෙමින් තියෙනවා. නියමිත වේලාවෙදී එක ඵල දරනවා. ඉතින් නමුත් අපි කලබල වෙලා මේ ගහ මේ පැලය අපි කලබල වෙලා මේ දුර්වල වෙන අපි අසාර්ථක වෙන එහෙම නැත්නම් අපි කනස්සලු වෙන මොහොතේදී මේක නොසලකා හිටියොත් අපිට නියමිත ඵල නියමිත දවසදී ගන්න බැරි වෙනවා. ඉතින් මම ඔබට කියන දේ මේ මල් ගහ අපිට කතා කරන දේ තමයි අපේ ජීවිතයට කතා කරන දේ තමයි අපේ ජීවිතත් යම් කිසි කනස්සලු භාවයන්ට ඔබපත් වෙන්න එපා. ඔබ අවශ්‍ය දේවල් ඔබගේ ඉගෙනීම වේවා ඔබගේ අධ්‍යාපනය වේවා ඔබ අවටින් දෙන්නා වූ පෝෂණය වේවා ඒ දේවල් ඔබ හරියට කරනකොට එක්ක ඇප්ලිකේෂන් දානවා වෙන්න පුළුවන් එක්ක ඔබ රස්සාවල් හොයනවා වෙන්න පුළුවන් ඔබ නිකන් ඉන්නව නෙවෙයි ඒ ඵල දරන්න ඕන කරන කාරණා ඔබ ක්‍රමක්‍රමයෙන් එකින් එක කරමින් ඉන්නකොට ඔබ දන්නේ නැතුණට ඒකට අවශ්‍ය කරන කාරණා තමයි මේ ඇතුලේ ගොඩනගන්නේ. ඉතින් මම පොඩි කතාවක් කියන්නම් මම අහලා තියෙනවා චයිනීස් බැම්බු ට්‍රී කියන එක ගැන. චීන තියෙනවා උණ ගහක් ගැන. ඒ චයිනීස් බැම්බු ට්‍රී එක චීන උණ ගහ හැදුනොත් පරම්පරා ගාණක්ම ගොඩ යනවලු. සඵල වෙනවලු. එච්චර වටිනාකමක් තියනවලු මේ ගහේ. නමුත් එක්තරා මිනිස්සෙක් මේක හිටවලා අවුරුද්දක් වතුර දානවා. ඒ අවුරුද්දක් වතුර දැම්මට මේකේ මොටෙයියෙක්වත් එන්නේ නැහැ. නමුත් කතාව කෙටි කරලා කිව්වොත් දෙවෙනි අවුරුද්දෙත් වතුර දානවා මොටෙයියෙක්වත් එන්නේ නැහැ. තුන්වෙනි අවුරුද්දත් වතුර දානවා කිසිම සලකුණක් පැලුණා කියලාවත් හොයාගන්න විදියක් පසට ඇල්ලුවා කියලාවත් හොයාගන්න විදියක් තිබෙන්නේ නැහැ. නමුත් තුන්වෙනි අවුරුද්ද වෙනකොට ඕන මිනිසෙක් අසාර්ථක කනස්සලු වෙන තත්ත්වයටපත් වෙනවා. ඇයි මේ පැල කරපු දේ ඇතුලේ තියෙනවද? මේකට වතුර දාලා වැඩක් තියෙනවද? කොච්චර මම මහන්සි වෙනවද? මගේ මහන්සි ප්‍රතිඵල නැද්ද? නොඑක් කාරණා හිතන්න පුළුවන්. නමුත් හතරවෙනි අවුරුද්දත් මොහු වතුර දාන්න පටන් ගන්නකොට මොහුටම අසල් වාසීන් hina වෙනවලු. මක් කියලාද? මේ පිස්සෙක් කියලා. මේ වතුර දානවා කිසි තේරුමක් නැති පොළොවකට වතුර දානවා කියලා අසල් වාසීන් hina වෙනවා. ඒත් එක්ක මෙයාට පේනවා දැන් උණ බීජය පැල කරපු දවස් ඉඳලා වටේ තියෙන වල්ගස් හොඳටම නැගී සිටිනවා. හොඳට පෝෂණය වෙලා එනවා. නමුත් මොහුගේ අවශ්‍යතාවයෙන් මොහුට ගොඩ යන්න තිබුණු කාරණය මොහුට සඵලත්වයේ කියන මේ චයිනීස් බැම්බු ට්‍රී එකේ ලකුණක්වත් හතරවෙනි අවුරුද්දෙත් නැහැ. මොහු ස්වාමීන් වහන්සේට ඉල්ලා සිටිනවා අනේ ස්වාමීනි මට දැන් ඇති වෙලා මේක. ඔබ වහන්සේ මට මේ වෙලාවත් මේක කරලා දෙන්නේ නැද්ද කියන තත්ත්වයටපත් වෙනවා මේ මිනිස්සයා. මෙයාගේ ඉල්ලීම මෙයා නිතර කතා කරනකොට එක දවසකදී පස්වෙනි අවුරුද්දේ මෙයාගේ ජනේලෙන් දකිනවා චූටි මොටෙයියෙක් ඊටාම කුඩා මොටෙයියෙක් ඇවිල්ලා තිබුණා. ඉතින් මෙයා මේක දැකලා නටන්න උඩ බනින්න පටන් ගන්නවා. ඇයි මෙයා දන්නවා අවුරුදු 5ක වෙහෙස අපතේ ගියේ නැහැ කියලා. නමුත් මේකේ චයිනීස් බැම්බු ට්‍රී එකේ තියෙන විශේෂත්වය තමයි සති 6ක කාලයකදී අඩි 90ක් උස යනවලු. අවුරුදු 5ක් තිස්සේ උස නොගිය මොටෙයියෙක්වත් දකින්න නොලැබුණු දල්ලක් නොතිබුණු මේ පැලය මේ බීජය සති 6කදී අඩි 90ක් උස යනවා. ඔහුට ප්‍රීතියිද? ඔහු දන්නවද සඵල වෙන්න යනවා. මගේ හැම දෙයක්ම මේ තුල මගේ පවුලත් මගේ දරුවොත් මගේ අනාගතයත් මගේ අසල්වාසීත් මගේ ගමත් හැම කාරණයක්ම මේකෙන් ගොඩ යනවා කියලා මෙයා දන්නවා. නමුත් අවුරුදු 5ක් තිස්සේ මෙයාට ඉවසගෙන ඉන්න සිද්ධ වුණා මේක පළදරන ගහක් වන පිණිස බලාපොරොත්තු වෙච්ච ගහ වන පිණිස. නමුත් අපි බලමු මොකක්ද මේ අවුරුදු 5 වෙලා තියෙන්නේ කියලා. ඔබට මම කිව්වා සති 6කදී අඩි 90ක් උස යනවා කියලා. අඩි 90ක් උස යන ගහක මුල් ශක්තිමත්ව තියෙන්න අවශ්‍යයි. එහෙම නැත්නම් අඩි 90ක් උස ගියා කියන්නේ මේක පෙරලෙනවා, කඩා වැටෙනවා. නමුත් මේ අවුරුදු 5ේදී වෙලා තියෙන්නේ මොකද්ද? උඩට පෙනුනේ නැති වුණාට මේක දරා ගන්න පුළුවන්, මේ සඵලත්වයේ දරා ගන්න පුළුවන් මුල් පොළොව යටට ගිහිල්ලා තිබුණා. නැත්තම් මේ අඩි 90 ගහ නොවැටි තියාගන්න පුළුවන් මට්ටමකට
පවතින්න පුළුවන් මට්ටමකට ගේන්න විදිහක් නැති නිසා. ඉතින් මේ කතාවේ අපිට තේරෙනවා අපේ ජීවිතේ සමහර දේවල් ප්‍රමාද වෙන්න පුළුවන්. නමුත් අපි මේ සමාජයේ ජීවත් වෙනකොට අපිට මේ සමාජයේ විසින්ම අපි ලබන පීඩාවන් සහ අපි ලබන කාරණාවන් අපිව ගොඩනගනවා ජීවිතේ ශක්තිමත් නොවැටි ඉන්න පිණිස. එහෙමනම් අපි ජීවිතේ කනස්සලු වෙන්නේ නැතුව මේ මල් ගහ එහෙම පළ දරනවා නම් මේ මල් ගහට එහෙම අනාගතයක් දෙන්න මේ සබහා ධර්මයට පුළුවන් නම් මේ විශ්වයේ අයිතිකරු දෙවියන් වහන්සේට ඔබගේ ජීවිතය ගැන අරමුණක් තියෙනවා. ඒ අරමුණ ඔබ නිකන් කෙනෙක් විදිහට ඉන්න නෙමෙයි පළ දරන මිනිහෙක් වන එක. බලපෑමක් වෙන මිනිහෙක් වෙන එක. දැන් මම කතා කරා ඉස්සෙල්ලා මල් ගහක් ගැන. ඒකේ ගෙඩියාව කියලා හිතන්න දැන්. ගෙඩියාව. දැන් සතුටුයි. නමුත් මේ ගෙඩි ගහ කවදාවත් මේ ආපු ගෙඩි ඒ ගහම අනුභව කරන්නේ නැහැ. මේ ගෙඩියල මේ ඵලය අනිත් අය තමයි අනුභව කරන්නේ. එහෙනම් අපේ ජීවිතෙත් අපි ලබන ඵල අනිත් අය වෙනුවෙන් තමයි මේ එන්නේ. අපි ඒ මට්ටමට එනකොට අපේ ජීවිතය අපි කියනවා බලපෑමක් වෙන ජීවිතයක් වෙනවා කියලා. ඉතින් අපේ ජීවිතේ බලපෑමක් වෙන ජීවිතයක් වෙන්න නම් මේ ඵලධර්ම තත්ත්වයටපත් වෙන්න නම් යම් කිසි කාලයක් යනවා. මොකද මේකේ මුල් ශක්තිමත් වෙන්න ඕනේ, මේකේ කඳ ශක්තිමත් වෙන්න ඕනේ, මේක ඇතුළේ අවශ්‍ය පෝෂණය තියෙන්න ඕනේ. මේ හැම දෙයක්ම මේක ඇතුළේ සිද්ධ වෙනවා අපිට නොපෙනුනට අපිව යම් සාර්ථක තත්ත්වයකට ගෙන පිණිස. ඉතින් මම හිතනවා මේ මල් ගහ ඔබට කතා කළා කියලා. ඔබේ ජීවිතය වෙනුවෙන්. ඉතින් ඒත් එක්ක අපි බලමු දේව වචනේ පොඩි කොටසක් තියෙනවා. ස්වාමීන් වහන්සේගේ වචනේ විශ්වයේ අයිතිකරු දෙවියන් වහන්සේ විසින් මිනිසෙන්ගේ පොළඹවනු ලබන ලියන ලද මේ සුද්ධ බයිබලයේ මෙන්න මෙහෙම කතාවක් තියෙනවා. අපි බලමු මොකද්ද මේ කියන්නේ කියලා. මේ පණිවිඩෙත් අහුම්කන් දීලා මල් ගහ ඔබට කතා කළ දේ අරගෙන ඔබ ශක්තිමත් වෙන්න හෙට දවසේ ඔබ පළදරන කෙනෙක් වෙන්න යනවා. ඊට අවශ්‍ය කාරණා ඔබේ ජීවිතේ ඇතුළාන්තයේ ඇතිවෙමින් යනවා. හොඳයි අපි බලමු ස්වාමීන් වහන්සේත් මොකද්ද කියන්නේ කියලා. එයින් නුඹලාට කියමි. කුමක් කමුද කුමක් බොමුද කියා ජීවිතය ගැනවත් කුමක් අඳිමුද කියා ශරීරය ගැනවත් කනස්සරු නොවේල්ලා. කෑමට වඩා ජීවිතයද ඇඳුමට වඩා ශරීරයද උතුම් නොවේද? ආකාශයේ පක්ෂීන් බලපල්ලා. උන් වපුරවන්නේවත් කපා ගන්නේවත් අටුවල රැස් කර ගන්නේවත් නැත. නුඹලාගේ ස්වර්ගීය පියාණන් වහන්සේද උන් පෝෂණය කරනසේක. නුඹලා උන්ට වඩා බොහෝ වටිනවා නොවේද? කනස්සලු වීමෙන් තමාගේ උසට එක රියනක්වත් එක් කර ගන්නට නුඹලා අතරින් කවරෙකුටවත් පුළුවන්ද? නුඹලා ඇඳුම් ගැන කුමක් නිසා කනස්සලු වන්නෝද? කෙතේ මානෙල් වැඩෙන හැටි කල්පනා කරපල්ලා. ඊවා වෙහෙසෙන්නේවත් නූල් කටින්නේවත් නැත. එහෙත් සලමොන් පවා ස්වකීය සියලු ආශ්චර්යයන්හිදී ඒවායින් එකක් ලෙස පැළඳී නොසිටියේයි නුඹලාට කියමි. මද ඇදහිල්ල ඇත්තෙමි. අද තිබී හෙට උඳුනෙහි දමනු ලබන්නා වූ කෙතේ තුන දෙවියන් වහන්සේ මෙසේ පළඳවන සේක් නම් ඊට වඩා කොපමණ වැඩියෙන් නුඹලා නොපළඳවන සේක්ද? වාසිය කියන්නේ අපිට කනස්සලු වෙන්න එපා. ඔබ යම් ඵලයක් තාම ලබලා නැත්නම් ඔබ ඒකට අවශ්‍ය පෝෂණය දෙන විට ඊට අවශ්‍ය කාරණා කරන විට නිකන් ඉන්නකොට නෙමෙයි ඊට අවශ්‍ය කාරණා ඔබ විසින් සම්පූර්ණ කරමින් ඉන්නකොට ඒ ඵල දැරීම ඔබට යම් දවසක අත් වෙන්න යනවා. ඒ ඵල නිසා ඔබ බලපෑමක් වෙන මිනිසෙක් බවට පත් වෙන්න යනවා. අනිත් අයගේ ජීවිත ඵල දරන්නා වූ යහපත් ජීවිත බවට පත් කරන්නා වූ අයෙක් වෙන්න යනවා. එදාට ඔබේ වටිනකම වැඩි වෙනවා. එදා චයිනීස් බැම්බු ට්‍රී එක වගේ. එහෙම නැත්නම් අපි කතා කළා වූ ඵල දරන මල් ගහ වගේ. හොඳයි ස්තුතියි ඔබට යම් පණිවිඩයක් ලැබුණා කියලා හිතනවා. ඒ ධෛර්යවත්කම, ඒ ශක්තිවන්තකම, ඒ බලාපොරොත්තු ඇතුව අපි හෙට දවස නැගිටලා එමු. හොඳයි යේසු පිහිටයි ඔබ හැම කෙනෙක්ටම. ස්තුතියි.